සුබදසක් අද මේ වීඩියෝත් එක්ක සම්බන්ධ වුණ වෙලාව හැමෝටම අදම හිතුව ඔයාලට කියලා දෙන්න ඕන කියලා ගබඩාවක භාණ්ඩ ඇසිරීමේදී යොදා ගන්න ඇසිරීම් ක්‍රම ගැන. ඒ වගේම ගබඩාව තුල භාණ්ඩ එහා මෙහා කිරීමේදී යොදා ගන්න උපකරණ ගැන. මේ වීඩියෝ එකට දාලා PDF සටහන මේ වෙද්දිත් මම මගේ WhatsApp group එකට දාලා තියෙන්නේ. ඔයාලා අලුතෙන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් මගේ WhatsApp group එකට join වෙලා මේකට දාලා PDF සටහන ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ලබා දුන්න PDF සටහනේම print out එකක් මේ වෙද්දි මාත් අරගෙන තියෙන්නේ. හරි. අපි එහෙනම් වැඩි කතා නැතුව අද අපේ වීඩියෝ එකට යමු. මේකේ මම මුලින්ම ඔයාලට ගබඩාවක භාණ්ඩ ඇසිරීම කරන ආකාර ගැන දීලා තියෙනවා. 30 වගේක් දීලා තියෙනවා. ඒ ටික අපි මුලින්ම පීලට ලියාගෙන යමු. මුලින්ම ඔයාලා ලියා ගන්න තට්ටු ඇසිරීමේ ක්‍රමය. දෙවෙනි එක විදිහට භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසිරීම. තුන්වෙනි එක එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු. ඊළඟ එක පසුපසට තල්ලු කළ හැකි රාක්ක. ඊළඟ එක ලියා ගන්න තට්ටු දෙකක් අතර අමතර තට්ටු. ඒ වගේම අවසාන එක ලියා ගන්න ළමයි ස්වයංක්‍රීය ඇසුරුම් ක්‍රමය. මේ වීඩියෝ එක ස්ටොප් කරලා හරි ඔයාලා මේ ටික පිළිවෙලට ලියා ගන්න. හරි. අපි දැන් බලමු මේ එකින් එකට කොහොමද භාණ්ඩ අසුරන්නේ කියලා. පළවෙනි එක මම ඔයාලට දීලා තියෙනවා තට්ටු ඇසිරීමේ ක්‍රමය. බලන්න මම මේකට ඔයාලට දීලා තියෙන විස්තරය. එහා මෙහා කළ හැකි භාණ්ඩ අසුරන තට්ටු ගණනාවක් රාමුවක් තුල එක මත එක තැබීමෙන් භාණ්ඩ අසුරනු ලැබේ. ඕනෑම අවස්ථාවක ඕනෑම තට්ටුවක ළඟාවීමේ හැකියාව ඇත. පුද්ගලයින්ට ඉනිමගාක ආධාරයෙන් හෝ ෆෝක්ලිෆ්ට් ට්‍රක් රථයක් හෝ ගබඩාවේ ඕනෑම තැනක භාණ්ඩ අසුරා ඇති තට්ටුවක් වෙත ළඟා විය හැක. පහසු හා ලාභදායී භාණ්ඩ ඇසිරීමේ ක්‍රමයක් කියලා තියෙනවා. හරි. අපි දැන් බලමු මේ තට්ටු ඇසිරීම ක්‍රමයක කොහොමද භාණ්ඩ අසුරන්නේ කියලා. මේකේ හරි සරල දෙයක් තියෙන ළමයි. හිතන්න මේ අදින එකේ නම් ඇදකුදු ඔයාලා හිතන්න එපා. මම ඔයාලට අදහස පැහැදිලි කරලා දෙන්නම්. මේ වගේ රාමුවක් තියෙනවා. ඔය අදාළ රාමුව තුල මෙන්න මේ විදිහට තට්ටු යොදලා තියෙනවා. රාමුවක් තියෙනවා. ඒ අදාළ තට්ටුව තුල මේ වගේ ඒ කියන්නේ රාමුව තුල තට්ටු මේ වගේ යොදලා තියෙනවා. අදාළ තට්ටු තුල මේ විදිහට මේ රාමුවේ තියෙන තට්ටු තුල මේ විදිහට භාණ්ඩ අසුරන එක තමයි ළමයි මේ තට්ටු ඇසිරීමේ ක්‍රමය කියන්නේ. එතකොට අපිට පුළුවන් මොකක් හරි ෆෝක්ලිෆ්ට් එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් ඉනිමගක් එන්න පුළුවන්. මේ දෙකකින් අදාළ භාණ්ඩ වෙත ළඟා වෙන්න. අපි හිතමු මෙහෙම ඉනිමගක් හරි තියනවා කියලා. මේ විදිහට අදාළ භාණ්ඩ වෙත ළඟා වෙලා ඒ භාණ්ඩ තැම්පත් කරන්න වගේම ඒ භාණ්ඩ ආපසු ලබා ගන්නත් පුළුවන්. එතකොට තට්ටු ඇසිරීමේ ක්‍රමය කියන එකේ මේ දේ තමයි වෙන්නේ. බලන්නකෝ. දැන් මේකේ තියෙනවා රාමුවක් තුල තියෙන තට්ටු වල භාණ්ඩ අසුරන එක තමයි මේ තට්ටු ඇසිරීමේ ක්‍රමය කියන්නේ. මං හිතනවා ඒක ඔයාලට පැහැදිලි කියලා. මොකද තට්ටු භාණ්ඩ අසුරන එක තමයි මේකෙන් කියන්නේ. හරි. එතකොට අපි බලමු මේකේ ඊළඟ එක. මේකේ ඊළඟ එක ළමයි දීලා තියෙනවා භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසිරීම. භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසිරීම කියන එක නම් ඔයාලා දන්නවා. මොකද අපි එදිනදා ගොඩක් වෙලාවට භාණ්ඩ අසුරද්දී උපයෝගී කරගන්න මේ භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසිරීමේ ක්‍රමය තමයි. හරිද? ඒ කියන්නේ බලන්නකො මේකේ දීලා තියෙන එක. එකම වර්ගයේ භාණ්ඩ ගබඩාවේ බිම එක් ස්ථානයක එක මත එක ඇසිරීම මෙහිදී සිදුවේ. ඒත් එක්කම මේ අනුව විවිධ භාණ්ඩ වර්ග ගබඩාවේ විවිධ ස්ථානවල ගොඩවල් වශයෙන් අසුරනු ලැබේ. මෙම ක්‍රමයට භාණ්ඩ ඇසිරීමට රාක්ක හෝ භාජන වැනි භෞතික මාධ්‍යයක් යොදාගන්නේ නැහැ. උදාහරණ බලන්න සහල් තියෙනවා, සීනි තියෙනවා, පිටි තියෙනවා, කළු ගල්ලු ගඩොල් වගේ දීලා තියෙනවා. හරිම සරලයි. භාණ්ඩ ගොඩවල් විදියට අසුරනවා. හිතන්න ඔයාලගේ ගෙදරකට බ්ලොක් ගල් ගෙනාවා කියලා. කොහොමද බ්ලොක් ගල් අසුරන්නේ? වෙන මොකුත් මාධ්‍යයක් භාවිතා කරන්නේ මේ විදිහට එකක් මත එකක් ගොඩවල් විදිහට අසුරන එක තමයි ළමයි මෙතන මේ භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසිරීම කියන්නේ. ඒක ඔයාලා එදිනදා පාවිච්චි වෙනවා. හරි. ඊට පස්සේ බලන්න එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු. බලන්න මෙම ඇසුරුම් මාධ්‍ය තට්ටු ගණනාවකින් සැදුම්ලත් පීලි හා එහා මෙහා කිරීමේ පටි වලින් සමන්විත වේ. මෙහිදී නිෂ්පාදිත භාණ්ඩ ගබඩා කිරීමක් නැවත ලබා ගැනීමක් එකම පැත්තකින් සිදු කරන අතර හෝ නිෂ්පාදිත ගබඩා කිරීම එක් පැත්තකින්ද ඒවා ආපසු ලබා ගැනීම ඊට ප්‍රතිවිරුද්ධ පැත්තකින්ද සිදු කිරීමට සවිකළ හැකියි. මෙම ක්‍රමයට භාණ්ඩ ඇසිරීමේදී ඝනත්වය ඉතා ඉහළ නිසා ඉඩකඩ ප්‍රශස්තව භාවිතා කළ හැකිය. පිරිවැය ඉතා අධික ශීතාගාර සහිත ගබඩාවලට මේ ක්‍රමය යෝග්‍යයි කියලා කියනවා. මෙහෙමයි ළමයි මේ භාණ්ඩ ඇසිරීම ක්‍රමවල ගොඩක්ම ප්‍රශ්නයක් එන්න පුළුවන් MCQ එකක් අහන්න පුළුවන් කොටසක් තමයි මේ දෙක. ඒ කියන්නේ මම මේ අවසාන වශයෙන් කිව්ව වාක්‍ය දෙක. බලන්න. මෙම ක්‍රමයට
බාණ්ඩ ඇසිරීමේදී ඝනත්වය ඉතා ඉහළ නිසා ඉඩකඩ ප්‍රශස්තව භාවිතා කළ හැකිය. ඒ වගේම පිරිවැය ඉතා අධික ශීතාගාර සහිත ගබඩාවලට මෙම ක්‍රමය යෝග්‍ය වේ. ඒ කියන්නේ ඕක විස්තර කරන්න අහන්නේ. හැබැයි ඔය කොටස දීලා MCQ එකක් අහන්න පුළුවන් මේකට දාන ඇසිරීම ක්‍රමය මොකක්ද කියලා. එතකොට ඔයාලට මතක තියෙන්න ඕනේ මේ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු කියන එක. හරි. ඒකත් මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. බලන්න. මේකේ අපි ඔයාලට මම මුලින්ම කියලා දුන්නේ අර තට්ටු ඇසිරීමේ ක්‍රමය ආන් ඒ වගේ ක්‍රමයක් තමයි මේක. ඒ කියන්නේ දැන් මේ විදිහට රාමුව තියනවා ළමයි. හරිද? මේ රාමුවේ තට්ටු ඇසිරීමේ ක්‍රමය වගේම තට්ටුත් තියෙනවා. හැබැයි තට්ටු ඇසිරීමේ ක්‍රමයේදී අපි කෙලින්ම මේකට දාලා භාණ්ඩ තැම්පත් කරලා ලබා ගත්තා. හැබැයි මේ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමුවකේ එහෙම නෙවෙයි වෙන්නේ. බලන්න. මේකේ මේ තට්ටු තියෙනවනේ ළමයි. මේ තට්ටු අපිට ඕන නම් මේ පැත්තට එහෙම නැත්නම් මේ පැත්තට එහා මෙහා කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ තට්ටු හදලා තියෙන්නේ අපිට අවශ්‍ය වෙලාවට එහා මෙහා කරන්න, ඒ කියන්නේ අදාළ ස්ථානයන් මාරු කරන්න පුළුවන් විදියට. ඒ කියන්නේ මේක ඔයාලට දීලා තියෙනවානේ. මේ පීලි හෝ එහා මෙහා කළ හැකි පටි. ඒ කියන්නේ මේකේ තුල පීලි තියෙනවා. එහෙම නැත්නම් එහාට මෙහාට කරන්න පුළුවන් තට්ටු. ඒ කියන්නේ පටි තියෙනවා. මේවා තුලින් ළමයි හිතන්න මෙතන භාණ්ඩ තැම්පත් කරා. මෙතන අපි භාණ්ඩ මුලින්ම තිබ්බොත් මේ පීලි හරහා ඒ භාණ්ඩ අපිට මේ පැත්තට, ඒ කියන්නේ ඊට එහාට මූව් කරන්න පුළුවන්. ඒත් එක්කම හිතන්න අපි මෙතන භාණ්ඩ තැම්පත් කරා කියලා. ඒ භාණ්ඩ අපිට එතනින් මෙහාට මූව් කරන්න පුළුවන්. ඒ කියන්නේ භාණ්ඩ එහාට මෙහාට කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි භාණ්ඩ සමහර විට තැම්පත් කරන්නේ වම් පැත්තෙන් එන්න පුළුවන්. හැබැයි අපිට ඒකට සමානව භාණ්ඩ මෙතනින් තල්ලු කරලා දකුණු පැත්තෙන් ගන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ භාණ්ඩ තැම්පත් කරන පැත්තෙන් ආපසු ගන්නවා වෙන්නත් පුළුවන්. එතකොට ඔයාලා හොඳට මතක තියාගන්න තට්ටු ඇසිරීමේ ක්‍රමය සහ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු කියන දෙකේම රාමු තියෙනවා. හැබැයි තට්ටු ඇසිරීමේ ක්‍රමයේදී අදාළ රාමු තුල එකතන භාණ්ඩ තැම්පත් කරන්න එතනින්ම ගන්න විතරයි පුළුවන්. හැබැයි මේ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු වල ඒකේ තට්ටු වල එහා මෙහා කරන පටි ස්ථාපිත කරලා තියෙනවා. ඒ හින්දා අපිට මේ භාණ්ඩ තැම්පත් කරන තැනින් මේ පටි තුල භාණ්ඩ එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ පැත්තෙන් භාණ්ඩ තැම්පත් කරවුවොත් අපිට මේ පැත්තෙන් භාණ්ඩ ගන්න පුළුවන්. ආන් ඒක තමයි ළමයි තට්ටු ඇසිරීමේ ක්‍රමය සහ මේ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු අතර වෙනස. මං හිතනවා ඒක පැහැදිලි කියලා. වෙනස තියෙන්නේ මේ රාමුවේ. තට්ටු ඇසිරීමේ ක්‍රමයේදී මේ රාමුව ස්ථාවරයි. හැබැයි මේ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාමු වල මේ රාමුව භාණ්ඩ තැම්පත් කරන එක එහාට මෙහාට මූව් කරන්න පුළුවන්. මං හිතනවා ඒක ඔයාලට පැහැදිලි කියලා. හරි. ඊට පස්සේ බලන්න පසුපසට තල්ලු කරන රාක්ක. ඔන්න බලන්න. තට්ටු සහිත රාක්කවල කුඩා කූඩ සවිකර ඇති ක්‍රමයකි. කූඩ එකක් මත එකක් වන පරිදි තට්ටු කිහිපයක් අඩු කළ හැකිය. එක තට්ටුවක් මත නිෂ්පාදිත තැන්පත් කළ පසු එය පිටුපසට තල්ලු කර එය ඉදිරියෙන් ඊළඟ තට්ටුව ස්ථානගත කෙරේ. හරි සරලයි යෝග. කියන්නේ මේක මම ටිකක් ලොකුවට අඳින්න නැත්නම් වලට පේන්නේ නැති වෙයි. ඔන්න කලින් ක්‍රම දෙකේ වගේම රාමුවක් තියෙනවා. මේකෙත් මේ වගේ තට්ටු තියෙනවා. හරිද? බෝඩ් එකේ අඳිද්දි ප්‍රමාණයන් ගැන වැඩි ලොකුවට හිතන්න බෑ. මට මොකද මටත් එච්චර ලොකු හුරුවක් නෑ බෝඩ් එකේ අඳලා එහෙම. එතකොට අර වීඩියෝ එකට පොඩ්ඩක් ප්‍රමාණයන්ගෙන් මටත් හරියට අඳුර ගන්න අමාරුයි පේනවද නැද්ද කියන එක. හරි. එතකොට බලන්නකෝ. දැන් මේකෙත් ළමයි අර වගේම කලින් ක්‍රම දෙකේ වගේම මේ රාමුව තියෙනවා. ඒකේ මේ වගේ තට්ටු තියෙනවා. හැබැයි මේ තට්ටු වල ළමයි යම් ඔය වගේ කූඩ සවි කරලා තියෙනවා. හරිද? මේ රාමුව තුල තියෙන තට්ටු වල මේ වගේ කූඩ සවි කරලා තියෙනවා. හිතන්න ඔයාලා මේ පැත්තෙන් මේ එක කූඩයක භාණ්ඩ තැම්පත් කරනවා. හරිද? ඔයාලා මෙතන එක කූඩයක භාණ්ඩ තැම්පත් කරනවා. එතකොට තමයි ඒ කූඩේ අපිට පුළුවන් පස්සට තල්ලු කරන්න. ඒ කූඩේ අපිට පුළුවන් පස්සට තල්ලු කරන්න. ඒ කියන්නේ මෙතන තියෙන කූඩේ දෙවනි තැනට යනවා. බේම් මෙතෙන්ට යනවා. එතකොට එතනින් එහාට තියෙන මේ කූඩේ. එහෙම නැත්නම් ඊට සමගාමීව ළඟින් තියෙන කූඩයක් එන්න පුළුවන්. ඒ අදාළ කූඩේ යනවා මේ ස්ථානයට. ඒ කියන්නේ අපි පල්ලෙහින් ඉඳලා යමුකෝ. ඔයාලා තියෙන පළවෙනි එකේ භාණ්ඩ තැම්පත් කරනවා. හරිද? ඊට පස්සේ ඔයාලා ඒ කූඩේ පස්සට තල්ලු කරනවා. හරිද? එතකොට ඊට උඩින් තියෙන කූඩේ ඔයාලා මුලින් භාණ්ඩ තැම්පත් කරපු තැනට එනවා. එතකොට ඔයාලා අදාළ කූඩේ මේ ස්ථානයේදීම භාණ්ඩ තැම්පත් කරනවා. ඊට පස්සේ ඒ කූඩෙත් ආයෙ පස්සට තල්ලු කරනවා. එතකොට
මෙතන තියෙන කූඩේ ආය ඔයාලා පළවෙනි තැම්පත් කරපු තැනට එනවා. ඊට පස්සේ ඒ කූඩේ භාණ්ඩ තැම්පත් කරලා ඔය විදිහට එකින් එකට පස්සට භාණ්ඩ තැම්පත් කරගෙන යන එක තමයි ළමයි මේ පිටුපසට තල්ලු කරගෙන හැකි රාක්ක කියන එකෙන් එන්නේ. මං හිතනවා ඒකත් ඔයාලට සරලව තේරෙන්නේ නැති කියලා. හරිද? හරි. ඊට පස්සේ ඔන්න ළමයි තියෙනවා තට්ටු දෙකක් අතර අමතර තට්ටු. මේක කියවලා බලන්නකො. මේක නම් ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ගබඩාවක ඇති තට්ටු දෙකක් අතර අමතර තට්ටුවක් නිර්මාණය කර ද්‍රව්‍ය ගබඩා කිරීම මේදී සිදු කෙරේ. මෙම අමතර තට්ටුව මත ඇතිරීම සඳහා ඉහත විස්තර කළ ඕනෑම ක්‍රමයක් අනුගමනය කළ හැක. මේ මගින් ඉදිකිරීම ගොඩනැගිල්ලේ පවතින ඉඩකඩ දෙගුණ වේ කියලා තියෙනවා. හරිම සරල ක්‍රමයක් මේකේ ළමයි තියෙන්නේ. සරලව තට්ටු දෙකේ විතරක් ගැහුවා වගේ තමයි මේක කියන්නේ. හරිද? එන්න මෙහෙම. මම ඒකත් ඔයාලට ඇඳලා පෙන්නන්නම්කෝ. ඔන්න හිතන්න කලින් වගේම රාක්කයක් තියෙනවා. හරිද? ඔහොම. හරිද? ඔහොම රාක්කයක් තියෙනවා. ඔය රාක්කේ ඔය විදිහට තට්ටු තියෙනවා. එතකොට තමයි මේ රාක්කය අපි භාණ්ඩ තැම්පත් කරද්දී හිතන්න රාක්කේ පිරෙන්නේ මේ ගානට. දෙවනි රාක්කය ගත්තොත් දෙවනි තට්ටුව ගත්තොත් ඒකේ භාණ්ඩ පිරෙන්නේ මේ ගානට. මේ ගානට ඔය ගානට යන්නේ. එතකොට මේ රාක්කේ මේ ගාන ළමයි ස්පේස් එකක් තියෙනවා. ඔයාලට පේනවද? මේ ගාන අමතර ඉඩක් තියෙනවා. මොකද තට්ටුව මේ ගාන උනාට හරිද? තට්ටු දෙක මේ ගාන උනාට භාණ්ඩ ඇහිරෙන්නේ මේ වගේ ප්‍රමාණයක් නම් අදාළ තට්ටු දෙක අතර ગેප් එකක් තියෙනවා නේද? අන්න ඒ ગેප් එකට තව රාක්කයක් ගහන එක තමයි ළමයි මේ තට්ටු දෙකක් අතර අමතර තට්ටුවක් කියන්නේ. ඒ කියන්නේ මේ ඉඩ තියෙන තට්ටුව මැදට තව තට්ටුවක් ගහන එක. හරිම සරලයි. ඒ කියන්නේ මෙහෙම හිතන්න. ඔයාලා නිතර පාවිච්චි කරන දෙයක් තමයි. මොකද්ද මේ සාමාන්‍යයෙන් අපි අල්මාරියක් ගන්නකො. අල්මාරියක් වගේ ගත්තත් අල්මාරිය කොහොමනේ භාණ්ඩ තැම්පත් කරන්නේ? මේකේ කොටුව ඇදයි. ඒක ඔයාලා හිතන්න එපා. අදහස විතරක් ගන්න. මේකෙත් මේ විදිහට භාණ්ඩ තැම්පත් කරගෙන යනවා. මේකෙත් භාණ්ඩ මේ විදිහට තැම්පත් කරගෙන යනවා. එතකොට ඒකේ අතර හිස්තන ස්පේස් එකක් ඇති වෙනවා. ඒ ස්පේස් එකට තව තට්ටුවක් ගන්න එක තමයි ළමයි මේ තට්ටු දෙකක් අතර අමතර තට්ටුවක් කියන්නේ. තේරෙනවනේ? ඒ කියන්නේ බොරුවට ඉඩ කඩ තියලා, ඒ කියන්නේ ඉඩක් ඉතුරු කරලා වැඩක් නැහැනේ. එතනින් තව තට්ටුවක් ගහලා තව භාණ්ඩ පැලක් අසුරනවා. ඒක තමයි මේකෙන් කරන්නේ. හරිද? එතකොට ඒකේ මතක තියාගන්න මේ මගින් ඉදි කරන ලද ගොඩනැගිල්ලේ පවතින ඉඩකඩ දෙගුණ වේ. ඕකෙමුත් ගොඩක් දුරට MCQ එකක් හරි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. ඕන හැසිරීම් ක්‍රමය භාවිතා කිරීමෙන්ද අදාළ ගොඩනැගිල්ලේ තියෙන ඉඩකඩ දෙගුණ එන්නේ කියලා. එතකොට ඕක මතක තියාගන්න. හරිද? ඒකත් හරි. ඊට පස්සේ ළමයි ඊළඟ එකට අපි යන්කෝ ස්වයංක්‍රීය ඇසුරුම් ක්‍රමය. පොඩ්ඩක් මේක කියවලා බලන්න. පරිගණක තාක්ෂණය මගින් පාලනය කරනු ලබන යාන්ත්‍රික අතකාකාරී උපාංගයකි. ගබඩාවේ ද්‍රව්‍ය ගබඩා කිරීම මෙන්ම ආපසු ලබා ගැනීම සිදු කෙරේ. මෙම ක්‍රමය ගබඩාවේ ඇති ඉතා කුඩා අයිතම පහසුවෙන් ආපසු ලබා ගැනීම සඳහා ඉතා යෝග්‍ය වේ. එමෙන්ම දහස් ගණනක් වූ පොත්පත් ලිපි ලේඛන ගබඩා ලේඛනාගාරය අදාළ අයිතම ඇසිරීම හා ආපසු ලබා ගැනීමට මෙම ක්‍රමය උපයෝගී වේ. සරලවම මෙහෙමයි. දැන් ළමයි අපි මෙතන කතා වුණේ සාමාන්‍යයෙන් ගබඩාවක් ගත්තොත් ගබඩාවේ කන්ටේනර් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් හාල් මිටි වගේ මොනවා හරි මිටි විදියට තියෙන දෙයක් ගන්න පුළුවන්. ඒ වගේ දේවල් නම් ළමයි පෙට්ටි ආකාරයට හරි මේ වගේ ඇසුරුම්ටම අසුරන්න පුළුවන් නේ. මොකද ප්‍රමාණයෙන් විශාලයි. හිතන්න පුස්තකාලයක්. එහෙම නැත්නම් ලේඛනාගාරයක්. එහෙම නැත්නම් ඉතා කුඩා අයිතම තියෙන තැනක කොහොමද ළමයි එකින් එක දහස් ගාණක් මිලියන ගාණක් අතින් අසුරන්නේ? කොච්චර වෙලාවක් යනවද කියලා හිතන්නකෝ ළමයි. අන්න ඒ අවස්ථාවලදී තමයි ළමයි මේක භාවිතා වෙන්නේ. ඒ කියන්නේ ස්වයංක්‍රීය ඇසුරුම් ක්‍රමය කියන්නේ. මේකෙදි ළමයි සරලවම වෙන්නේ මුලින්ම අපිට වෙන්න ඕනේ පිළිවෙල. භාණ්ඩ ඇසිරෙන්න ඕනේ පිළිවෙල. අදාළ ස්ථාන ටික පරිගණකගත කරනවා. පස්සේ පරිගණකය මගින් යාන්ත්‍රික අතක්. ඒ කියන්නේ රෝබෝ අතක් වගේ. සරලවම කිව්වොත් යාන්ත්‍රිකව ඇසිරෙනවා කියන එක තමයි. අපි පරිගණකයට ඇතුළත් කරන දත්තවලට අනුකූලව අදාළ පරිගණක පද්ධතිය තුලින් යාන්ත්‍රිකව අදාළ ස්ථානවල වෙන වෙනම භාණ්ඩ අසුරනවා. ඒක තමයි මේකේ සරලවම වෙන්නේ. ඒ කියන්නේ ඇදලා පෙන්වන්න දෙයක් නැහැ. ඒ කියන්නේ ඔටෝ අදාළ තැන්වල තැම්පත් වෙනවා කියන එක තමයි වෙන්නේ. හිතන්න පුස්තකාලයක් ගත්තොත් ළමයි අපේ ලංකාවේ නෑ විදේශ රටක පුස්තකාලයක් ගත්තොත් ළමයි සාමාන්‍ය පොත් දහස් ගාණක් මිලියන ගාණක් තියෙනවා. ඒ වගේ අවස්ථාවක කොහොමද හිතන්නේ එකින් එක අතින් එකින් එක අහුරගෙන යන්නත් ඕනේ. ආපසු ලබා ගද්දි හොයලා අපිට ඕනේ පොත ගන්නත් ඕනේ. හැබැයි ඒ රටවල එහෙම නැහැ. ඒවා පරිගණකගත කරලා තියෙන්නේ. ඒ කියන්නේ අදාළ පිළිවෙල පොත් ටික හැදිලා තියෙනවා. අපිට කෙලින්ම පරිගණක ගහන්න ඕන අපිට මේ අදාළ පොත අවශ්‍යයි කියලා. එතකොට පරිගණකයේ යාන්ත්‍රිකවම අදාළ ස්ථානෙන් පොත අරගෙන අපිට දෙනවා.
ඕන් ඔය වගේ යාන්ත්‍රික ක්‍රියාවලියක් තමයි ළමයි මේ ස්වයංක්‍රීය ඇසුරුම් ක්‍රමයේදී එන්නේ. මම හිතනවා ඒක සරලයි කියලා. අර අනිත් හැම එකකින්ම අපි භාණ්ඩ ගෙනියලා තැම්පත් කරා. හැබැයි ස්වයංක්‍රීය ක්‍රමයේදී ඔටෝමැටිකලි මේ දේවල් අදාළ තැන් වලින් තැම්පත් වෙලා ආපසු අපිට ඕන උනාම ලබා දෙනවා. ඒක තමයි මේකෙන් එන්නේ. හරි. ඒ ටික මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා. ඊට පස්සේ ළමයි මේ ගබඩාවක භාණ්ඩ එහා මෙහා කිරීමේදී යොදා ගන්න උපකරණ. මේක නම් මම ඔයාලට අතිරේකව තමයි දුන්නේ. මොකද මට මතකයි අපේ අවුරුද්දේ මන්ද ප්‍රශ්නයක් ඇහුවා. ඒ කියන්නේ ගබඩාවක භාණ්ඩ එහා මෙහා කරන්න යොදා ගන්න උපකරණ දෙකක්ද කොහොමද නම් කරන්න කියලා අහලා තිබ්බා. බලන්නකෝ ඒක මුලින්ම දීලා තියෙනවා මම ෆෝක් ලිෆ්ට් එක. ඒක ලියා ගන්න. ඊට පස්සේ තියෙනවා ෆෝක් ලිෆ්ට් ට්‍රක් රථය. ලොකුවට මතක තියාගන්න ඕනේ. ඔයාලා නම් ටික මතක තියාගන්නකෝ. මේක ළමයි ෆෝක් ලිෆ්ට් එකේ කියන එක මතක තියාගන්න. ඒකේ ආධාරකයේ උසයි. ෆෝක් ලිෆ්ට් එකේ. ඊට පස්සේ ෆෝක් ලිෆ්ට් ට්‍රක් රථය කියන එකේ අදාළ ආධාරකයේ කොටයි. අරකට සාපේක්ෂව. ඒක චුට්ටක් මතක තියාගන්න. ඊට පස්සේ එහා පැත්තට ගියාම පැටල් ජැක් කියලා එකක් තියෙනවා. පැටල් ජැක් කියන්නේ ළමයි ඒක කොහොමද ගහලා පොඩ්ඩක් පාගලා ඒ යටින් භාණ්ඩය අරගෙන එහා මෙහා ගෙනියන්න තමයි පැටල් ජැක් එක යොදාගන්නේ. හරි. පස්සේ භාණ්ඩ එහා මෙහා කිරීමේ පටි. භාණ්ඩ එහා මෙහා කිරීමේ පටියකට හොඳම මන්තනක් කියන දළදා මාලිගාවට ඇතුල් වෙන්නේ. එතකොට ඔයාලා දැකලා තියෙනවද? ඔයාලගේ බෑග් එක තිබ්බාම පටියක් දිගේ ගිහිල්ලා ඒක චෙක් වෙලා එළියට එනවා. ආන් ඒ වගේ දේවල් වලට තමයි ළමයි මේ භාණ්ඩ එහා මෙහා කළ හැකි පටි කියන්නේ. හරි. ඊට පස්සේ ටෙලි හැන්ඩ්. ටෙලි හැන්ඩ් කියන්නේ ළමයි අර ලිෆ්ට් එකක් වගේම තමයි අපිට අවශ්‍ය භාණ්ඩය උඩින් උස්සලා තියෙන එක. හරි. හරි සරල කෙටි වීඩියෝ එකක්. ඔයාලට පොඩි පැහැදිලි කිරීමක් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා හොඳ අයිඩියා එකක් ගන්න කියලා. මොකද මේ වීඩියෝ එකත් මගේ මල්ලි කෙනෙක් කරපු ඉල්ලීමකට තමයි මම ගෙනාවේ. හරි එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකක් අපි එහෙනම් වෙන දවසක හම්බෙමු. ඔයාලා කරන ඉල්ලීමකට මේ වගේ හැදෙන වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.